ටෙස්ටිං 1 2 3. ඔයගොල්ලෝ දැන් පේනවා ඇති අපේ ෂෙලි කොහෙද ඉන්නේ කියලා. පේනවද? ඉන්න තැන. සැපට ඒ අපේ නේබර්ගේ ගෙදර. එතන බැල්කනි තමයි ඉන්නේ. මේ බැල්කනිය මදිලු එයාට. ඕක දැන් මේ අද ඊයේ වෙච්ච දෙයක් නෙමෙයි, දැන් මේ කීප කාලයක් තිස්සේම වෙනවා මේ දේ. ඉතින් එක දවසක් මහ රෑ ගිහිල්ලා අපි හෙව්වා. මිරි ලැජ්ජයි කියන්නේ මගේ ඇඟෙම චූටි කොට කලිසම විතරයි තිබ්බේ. බය වුණානේ අපි මහ රෑ. අපි මේ මම හැම තැනම මේ ස්කීම් එකේ හැම තැනම හොයනවා. දැන් නම් මෙතනට ගිහිල්ලා තියෙන්නේ. ඔන්න දැන් ඒ ගෙදර ඒ නේබර් එනවා. මං හිතන්නේ දැන් බය වුණොත් කොහෙට පනිද්ද දන්නේ නෑ. දැන් මෙතන ඉන්නවා චණ්ඩියා වගේ. දැන් ගන්න ඕනේ කොහොම හරි. Good girl. Good girl. දැක්ක නේද? ඔව්. මේක තමයි සිස්ටම් Cat rescue එක. මෙන්න මෙහෙම තමයි මේ අපි ගන්නෙ. අපේ නේබර්ගේ ගෙදරට ගියාම පව් ඔය මිනිස්සු දන්නෙත් නෑ. දැන් අපි මේ කියන්න කරදර ඕනේ කරන්න ඔයාලට. බෑ දැන් ඔව්, ඒගොල්ලන්ට කියන්න ඕනේ. ඔව්. ඔය දැන් ඔය කිසි දෙයක් නොවුන ගානට ඉන්නේ අපි පණ දාගෙන හොයනවා. මේක තමයි අපේ මේ ෂෙලි බබාගේ අපේ ඩේලි රූටින් එක. ඔව්, ඒක තමයි රූටින් එක. අපි ඉතින් වැඩ ඔක්කොම නවත්තනවා. වැඩ නවත්තනවා, ඕක තමයි. ඒ එහෙමයි කොහේ ගියත් ඉතින් ටොයිලට් කරන්න බෑනේ. කැට් ලිටර් එකටම එන්න ඕනේ. ඒ ඔය ටොයිලට් කරන්න ඕන වෙලා. වතුර තිබ්බහත් ඇති. නේ? මේක තමයි.